Hello, hi. මම Thulanga Jayakody. Hello ladies YouTube channel එකේ room tour segment එකත් එක්ක තමයි මම අද එකතු වෙලා තියෙන්නේ. එහෙනම් අපි බලමු මගේ room එකේ මොනවද තියෙන්නේ කියලා. යමු මාත් එක්ක. මුලින්ම කියන්න ඕනේ මම earrings වලට මාරම ආස කෙනෙක්. ඉතින් මේ තියෙන්නේ ඔක්කොම මගේ earrings තමයි. මෙතන තියෙන්නේ earrings ම තමයි. ඔබට පේනවා ඇති මේ තියෙන්නේ. මම හරිම ආසයි earrings වලට. අපි එකක් මම පෙන්නන්නම් ඉතින්. මම ආසම earrings දෙක මම ඔයගලන්ට පෙන්නන්නම්කෝ. මේ තියෙන්නේ මම ආසම earrings දෙකක්. යන්නත් එක. ඉතින් නැත්නම් ඔයගොල්ලෝ බලයි එක කනයිද මට තියෙන්නේ කියලා. මේ දෙකම තියෙනවා. ඉතින් ඒකට මම හරිම ආසයි. තව එකක් තියෙනවා. ඒකත් මම ගොඩක් ආසයි. මෙතන තියෙන්නම ඔක්කොම ඉතින් මම ආසේව තමයි. ඒකට ඉතින් ස්පෙෂල් දේවලුත් තියෙනවානේ. මේ තව දෙකක්. ඊට පස්සේ බලමු. මෙන්න මේ මගේ shadow palette එක. තියෙන්නේ මේ කලර්ස් දෙක තමයි ඔයගලන්ට පේනවා ඇති ගොඩක් මම සාමාන්‍යයෙන් යූස් කරලා තියෙන්නේ මෙන්න මේ කලර්ස් දෙක. ඒ කලර්ස් දෙකට මම හරි ආසයි. තව එකක් තියෙනවා මේක. මෙන්න මේක. මේක නම් ඇත්ත ඔයගලන්ට පේනවා ඇති ඉවර වෙලා තියෙන්නේ. මේකයි තමයි මම සාමාන්‍යයෙන් ස්කූල් යනකොටත් ගොඩක් යූස් කරන්නේ. මේකත් දැන් ඉවර වෙලා ඔය ෆන්ක්ෂන් එකකට යනකොට එහෙම ඉතින් මම මේක යූස් කරනවා මේකත් යූස් කරනවා. ඉතින් පොඩ්ඩක් අයි එක පොඩ්ඩක් හැවි වෙන්න ඕනේ හින්දා ඒ දෙක යූස් කරනවා. නැත්තම් මේ දෙක තමයි මම ගොඩක් වෙලාවට කාගෙන යන්නේ. ඒකත් ඉවරයි ඉතින්. අලුත් එකක් ගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ මගේ ලිප්ස්ටික් එක. මේ කලර් එකටත් මම හරි ආසයි. කියන්නේ මම නියුඩ් කලර්ස් වලට තමයි ගොඩක් ආස. ඒකත් මම ඉතින් ගාගෙන යනවා ඉතින්. ලස්සනට යන්න එපා ඉතින්. ඒක අනිත් ලිප්ස්ටික් එක මගේ. මේක නම් මම ඉතින් හැම දිස්සෙම ගාන කලර් එකක් මේ කලර් එක. මම හරි ආසයි ඒකේ. හරි අමුතු සුවඳකුත් තියෙනවා. ඊට පස්සේ මම සාමාන්‍යයෙන් නයිට් ක්‍රීම් යූස් කරන කෙනෙක් නෙමෙයි. මොකද මට නයිට් ක්‍රීම් එකක් යූස් කරාම දාඩිය දානවා. ඉතින් අපි ඇත්තටම කැමති නෑනේ. ඉතින් රැට නිදා ගන්න ඕනේ හොඳ ෆ්‍රෙෂ් පිටනේ. ඉතින් මට අලුතෙන් හම්බුණා හොඳ බ්‍රෑන්ඩ් එකක් ලෝරා එකේ නයිට් සීරම් එකක්. ඇත්තටම ඒ කියන්නේ මේ සීරම් එක මම කියනවා නම් හොඳට ඔබ්සර්ව් කරගන්නවා මගේ ස්කින් එකට සහ මට කිසිම කරදරයක් නැතුව මට මේක හොඳට ගාලා ලස්සනට ෆ්‍රෙෂ් එකේ නිදා ගන්න පුළුවන්. ඉතින් මම ඕගලන්ටත් කියනවා මේ සීරම් එක යූස් කරලා බලන්න කියලා. ඊළඟට මගේ පර්ෆියුම්ස් මේවා ඉතින් මේක ඊට පස්සේ මේක තියෙනවා මේකත් පර්ෆියුම් එකක් තමයි මේක කියන්න ඕනේ. මේකත් මට ගිෆ්ට් කරපු එකක්. මෙන්න මේක. මම ඒකට හරි ආසයි. ඉතින් thank you මට gift එක දුන්න කෙනාට. ඊට පස්සේ මගේ body lotion එක. මේකත් ඉතින් මගේ dressing table එකේ නිතරම තියෙන දෙයක් තමයි. shade එක තව මම ඉතින් සාමාන්‍යයෙන් අපි shooting ගිහින් ආවහම කියන්නේ එළියට යනකොට අපි මම ඉස්කෝලේට යනකොට සාමාන්‍යයෙන් ඉතින් අපි ෆවුන්ඩේෂන් එකක් යූස් කරනවානේ. ඉතින් මම ඉතින් මාස්ක් එකක් දානවා සතියට එකපාරක් වගේ මම ඉතින් දානවා මාස්ක් එකක්. ඒක තමයි මේක. ඇලෝවෙරා තමයි මම ගන්නෙ. මොකද මම ගෙදරදිත් මම ඇත්තටම ඒ කියන්නේ අයිස් කැටර් ගන්න කෙනෙක් සහ ඇලෝවෙරාත් මම යූස් කරන කෙනෙක්. ඉතින් මම මාස්ක් ගන්නෙ ඇලෝවෙරා වලින් තමයි. ඕකේ. අපි බලමු මගේ ඩ්‍රෝ එකේ මොනවද තියෙන්නේ කියලා. ඕකේ. මගේ pull bands මේ තියෙනවා. තව මගේ makeup pouch එක තියෙනවා. සාමාන්‍යයෙන් ඉතින් මම ඇත්තටම කියනවා නම් වැඩි එහෙම makeup use කරන කෙනෙක් නෙමෙයි. හරිම normally කියන්නේ function වලට ගියත් normally තමයි ගොඩාක් simple makeup එකක් තමයි දාගෙන යන්නේ මම. ඒකත් එක්ක අයනික ඔය තමයි ඉතින් මගේ මේක ඇතුලේ තියෙන්නේ
ඊට පස්සේ කියන්න ඕනේ මගේ ගාඩන් එක ගැන. මොකද මං හරි ආසයි. ඒ කියන්නේ කොළ පාටට මං හරි ආස කෙනෙක්. ඉතින් මේක තමයි මගේ ගාඩන් එක. මේක ඇරිහාම ඉතින් පේනවනේ ලස්සනට. ඉතින් උදේට ඉතින් මේක පොඩ්ඩක් ඇරලා දිනනම් කාම් එකක් වගේ ඉතින් පේන හින්දා මං හරි ආසයි මගේ ගාඩන් එකට. ඊට පස්සේ මොකද්ද? මගේ කබඩ් එකට යමු. මේ තියෙන මගේ කබඩ් එක. අපි බලමු මේක මොනවද තියෙන්නේ කියලා. තියෙන්නේ ඉතින් ඇඳුම් තමයි. මේ තියෙන්නේ මගේ ඇඳුම් ටික. මේක නම් මං ආසම ඇඳුමක් මේක. මම හරි ආසයි. ඊට පස්සේ සාමාන්‍යයෙන් මං කුරුතා අඳින කෙනෙක්. අපොයි. එකක් ගන්නවා. මේ තියෙන්නේ. ඉතින් මං සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට කුරුතා අඳිනවා. ඉතින් ඒ නිසා මගේ ගාව ගොඩක් වැඩිපුර තියෙනවා කුරුතා. ඊට පස්සේ මගේ පර්ස් එක තව පර්ස් එකක් තියෙනවා pink color. ඊට පස්සේ මේකත් මට gift එකකට හම්බුනේ. ලස්සනයිනේ. මේවත් ඉතින් ඔක්කොම මගේ ඇඳුම් තමයි. පොඩ්ඩක් ඉතින් මේක මගේ shooting bag එක. මේක ඉතින් නයි මල්ල වගේ ඉතින් හැමදාම එල්ලගෙන යනවා ඉතින්. මේවත් ඔක්කොම ඉතින් ඇඳුම් තමයි. එහෙනම් අපි බලමු. මේ පැත්තේ තියෙන ඉතින් මගේ bed sheets ඉතින් ඒවා පෙන්වන්න පොඩ්ඩක් අවුල් වෙලා එහෙම තියෙන්නේ. මෙතන තියෙනවා ඉතින් heels කිහිපයක්. සාමාන්‍යයෙන් දාන ටිකක් තමයි තියෙන්නේ. මේක නම් මම වැඩිපුරම දාන දෙකක්. මේකත් එහෙමයි. ඊට පස්සේ මේකට මම ගොඩක් වෙලාට black color එකක ගත්තේ සාමාන්‍යයෙන් black ඕන එකකට දාන්න පුළුවන් හින්දා. එහෙනම් ඉතින් අපි බලමු තව මොනවද තියෙන්නේ මගේ room එකේ කියලා. යමුත් එක්ක. මේ තියෙන්නේ මගේ washroom එක. මම සාමාන්‍යයෙන් scrub එකක් use කරනවා. මේක gold scrub එකක්. මේ තමයි ඒක. ඊට පස්සේ මේ තමයි මගේ විශේෂම දේ සබාසිලොන් face wash එක. මේ තියෙන එක. මම සාමාන්‍යයෙන් ඉතින් හරි ආසයි පැලවලට. පැල ඉතින් තියාගෙන හැමතැනම යන තැන පැල තමයි තියෙන්නේ. මම ගාඩන් එකක් පෙන්නුවානේ. ඉතින් මම මෙතනත් පැලයක් තියෙනවා පොඩක් ලස්සනට. එහෙනම් බලමු තාම මොනවද මගේ තියෙන්නේ කියලා. යම්මත් එක. මං ඉන්න ආසම තැන මෙන්න මේක තමයි. ඉතින් අපි හැමෝම ආසයිනේ ඉතින් මෙතන මෙහෙම ඉන්න. ගත්ත එහෙමයි. මෙන්න මේක මට හම්බෙච්ච gift එකක්. මෙතේ බලන්න ලස්සනයිද කියලා මම ඉන්නේ. ඊට පස්සේ ගණදෙවි පිළිමේ ඒකටත් මං හරිම ආසයි සහ ආදරෙයි. මම ගණදෙවියෝ අදහන කෙනෙක්. ඊට පස්සේ තියෙනවා මෙන්න මේක. මේක මම ඇඳ ළඟින් තියාගෙන හේතුවක් තමයි මේ බලන්න කෝකලන්ට පෙනේ. ලස්සනයිනේ. ඒක දිහා බලාගෙන ඉන්නකොට හරීම පීස්ෆුල් අනේ. මං ආසයි. ඉතින් ඒක දිහා බලාගෙන ඉඳි නිකම්ම නිින්දත් ගිහිල්ලා. ඉතින් ඒක නිසා මං ඇඳ ගාවින් මේක තියාගෙන ඉන්නවා. මේකත් මට gift එකක් හම්බෙච්ච එකක්. බර්ත්ඩේ එකට. ඉතින් මම මගේ ෆෝන් එකක් තියාගෙන මගේ AirPods දෙකක් තියාගෙන තමයි ඉතින් ඉන්නේ. මං සින්දු අහන්නත් කැමති කෙනෙක්නේ. ඉතින් මම ඒ දෙක අනිවාර්යෙන් ඉතින් මගේ අත ගාව තියාගන්නවා. ඉතින් ඕනම කෙනෙක් එහෙමයිනේ. තියාගන්න ඕනේ ෆෝන් එක තමන්ගේ AirPods දෙක. ඉතින් ඔය තියාගෙන ඉන්නේ. ඒකත් එක්ක අපි තවත් දවසක මේ වගේ තව වීඩියෝස් වලින් හම්බෙමු. මගේ room tour එක බලුණ ඕගලන්ට thank you. like කරන්න, comment කරන්න, share කරන්න. Hello Ladies YouTube channel එක අනිවාර්යෙන්ම subscribe කරන්න. එහෙනම් ඉන්ගෙන්නම් bye.